දවසක් ඒවා සියලු දෙනාටම මේ වීඩියෝ එක අරන් එන්නේ කොහොමද හරියට Java install කරගන්නේ කියලා. හරි. එහෙනම් අපි පටන් ගමු කොහොමද ඉස්සරහම මේක දෙක කරන්න කියලා. ඉස්සරහම අපි බලන්න ඕන ඔයාලගේ laptop එකේ හෝ කම්පියුටරේ Java install කරගෙන තියෙනවද නැද්ද කියලා. ඒක අපි check කරගන්න මෙහිමයි. ඔයාලගේ search bar එකට ගිහිල්ලා cmd කියලා ගහගෙන command prompt එක ඕපන් කරගෙන ඔයාලට පුළුවන් මේ කෝඩ් එක ගහන්න java hyphen version කියලා කෝඩ් කරගෙන මේ විදිහට enter කරාට පස්සේ ඔයාලගේ යම් කිසි java version එකක් තියෙනවා නම් මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මගේ already කොහොමද install කරලා තියෙන නිසා මේ වගේ බලා ගන්න පුළුවන් java version 1.8.0 මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. දැන් ඇත්තටම Java කාගේ හරි කම්පියුටර් එකක එහෙම නැත්නම් ලැප්ටොප් එක නැත්නම් දැන් අපි කරන්න යන්නේ ඉන්ස්ටෝල් කරන්නනේ. හරි. එතකොට ඔයාලගේ බලා ගන්න පුළුවන් මැසේජ් එක තමයි මෙන්න මේ වගේ එන මැසේජ් එක බලා ගන්න පුළුවන්. Java is not recognized as a internal or external command. මේ වගේ error message එක බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි ඉස්සරවම Java install කරගන්න කලින් හරියටම Java ඩිවලොප්මන්ට් කිට් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒකට අපිට පුළුවන් Google එකට ගිහිල්ලා Java JDK කියලා මේ විදිහට ටයිප් කරගන්න. ඊට පස්සේ Oracle මේ විදිහට www.oracle.com මේ විදිහට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. Java download කියන එක ක්ලික් කරලා ගියාට පස්සේ එයාලගේ සයිට් එක ඕපන් වෙනවා මේ විදිහට. මේකෙදි latest version ටික බලා ගන්න පුළුවන්. Java SE development kit 18.0.11 මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට operating system එක වැදගත් වෙනවා ඊට පස්සේ. ඔයාලගේ තියෙන Mac OS එකක් නම් එහෙම නැත්නම් Windows නම් ඔයාලට අදාළ operating system එක ඔයාලා තෝරගන්න ඕනේ. මගේ තියෙන Windows නිසා මම Windows කියන එක ක්ලික් කරලා මේ විදිහට 64 bit installer එක ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. ෆයිල් සයිස් එක MB 153යි. ඊට පස්සේ මෙතන ඩවුන්ලෝඩ් ලින්ක් එක තියෙනවා. ඩවුන්ලෝඩ් ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් MB 153ක්. ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලගේ ඩවුන්ලෝඩ් ඩිරෙක්ටරි එකට ගිහිල්ලා අදාළ අපි ඩවුන්ලෝඩ් කරගත්ත software එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ normal application එකක්. එහෙම නැත්නම් software එකක් ඉන්ස්ටෝල් කරන විදිහටම ඉන්ස්ටෝල් කරගෙන යන්න තියෙන්නේ. මේ විදිහට එනවා. next ගිහිල්ලා make sure ඒ කියන්නේ අනිවාර්යෙන් ඔයාලගේ C drive එකට මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා Windows ඉන්ස්ටෝල් කරලා තියෙන එකට ඉන්ස්ටෝල් මේ විදිහට next ගිහිල්ලා ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ දැන් මම කොහොමද ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඒක නිසා මම මේක කට් කරගන්නවා. මම කොහොමද already install කරගෙන තියෙන නිසා මේක මම කට් කරගන්නවා. ඒක කට් කරගත්තා. ඊට පස්සේ install වෙලා ඉවරයි දැන්. ඊට පස්සේ ඔයාලා Windows install කරන් තියෙන directory එකට යන්න ඕනේ. මගේ තියෙන්නේ C directory එක. ඒකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් program files. මේක යටතේ Java කියලා folder එකක් හැදෙනවා. ඒක open කරලා බලා ගන්න පුළුවන් ඔයාලගේ එක ෆයිල් එකක් බලා ගන්න පුළුවන් ඒ JDK ඔයාලා download කරපු version එකට අදාළව. මම මේ විදිහට මගේ ෆයිල් එක open කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ෆයිල් set එකක් බලා ගන්න පුළුවන්. ඒකේ bin කියලා එකක් තියෙනවා. bin එක ඇතුළට ගියාට පස්සේ ඒකෙත් මේ වගේ ෆයිල් තියෙනවා.
දැන් ඔයාලා කරන්න ඕනේ ඊළඟ දේ තමා environment variable එක හදාගන්න ඕනේ. මේක හදාගන්න ඔයාලට නැවත search bar එකට ගිහිල්ලා environment කියලා type කරන්න යනකොටම මේ විදිහට බලාගන්න පුළුවන් edit the system environment variable කියලා. control panel එකෙන් මේ විදිහට search කරලා දෙනවා. ඒක click කරලා open කරගන්න. open කරගත්තට පස්සේ මේ වගේ window එකක් බලාගන්න පුළුවන්. මේකේ තියෙනවා environment variable කියලා යටම මේක click කරන්න. ඊට පස්සේ උඩින් තියෙන කොටස නෙවෙයි යටින් තියෙන කොටස තියෙන system variable කියලා මේකට අදාළව මේ විදිහට path කියලා තියෙනවා. මේ path එක click කරලා edit යන්න ඕනේ. edit ගියාට පස්සේ ඔයාලා new කියන එක click කරලා අපි මෙතන Java folder ඇතුළට ආවට පස්සේ මේ bin එක තියෙනවා. මේ bin එකත් ඇතුළට ගියාට පස්සේ එතනින් address එක copy කරගන්න ඕනේ. මේ address එක copy කරගෙන අපි දැන් මේ ඉන්න environment variable එකේ ඉස්සෙල්ලා කියලා දුන්න විදිහට edit ගිහිල්ලා path එකේ මේ විදිහට new එකක් open කරගෙන save කරගන්න ඕනේ. එහෙම save කරගෙන okay දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන අලුතෙන් variable එක හදාන්න ඕනේ Java වලට අදාළව. ඒකට කරන්න තියෙන්නේ Java කියලා capital වලින් type කරගෙන මේකේ ඔක්කොම Java home variable name එක විදිහට Java home කියලා සම්පූර්ණ capital වලින් type කරගන්න. ඊට පස්සේ variable value එක විදිහට මෙන්න මේ bin එක ඇතුළට යන්නේ නැතුව මෙන්න මේ තියෙන area එකේ address එක copy කරගන්න ඕනේ. ඒ address එක ඊට පස්සේ මෙතන variable value එක විදිහට දෙන්න තියෙන්නේ. මේ විදිහට දීලා මේක okay දීලා මේ ටික close කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට නැවත CMD එක open කරගෙන version එක check කරගන්න පුළුවන්. Java-version මේ විදිහට version එක බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට හරියටම Java දැන් අපි install කරගත්තා. මේක හරියට වැඩ කරනවද කියලා බලන්න අපිට පුළුවන් පොඩි simple program එකක් run කරලා එහෙම නැත්නම් hello world program එක run කරලා බලන්න පුළුවන් හරියට run වෙනවද නැද්ද කියලා. ඒකට කරන්න තියෙන්නේ මම desktop එකම use කරනවා ලේසියට text document එකක් මම මේ විදිහට ගන්නවා. මම මේක double click කරලා open කරගෙන අපේ hello world program එක මම code කරගන්නවා. ඒකට class hello world public main method එක දාගන්නවා. දැන් මේ ඔයාලා තාම අලුත් නම් Java වලට ඔයාලට ඉස්සරහට යද්දි මේ කියන්නේ මොනවද කියලා ඉගෙන ගන්න පුළුවන්. public static void main string args ඊට පස්සේ print කරගන්න අවශ්‍ය statement එක දාගන්න පුළුවන්. system.out.println කියලා hello world කියලා මම මේ විදිහට type කරගන්නවා. ඔයාලා මේ code එක ගැන ගැටලුවක් කරගන්න එපා. තාම අලුත් නම් ඉස්සරහට ඔයාලා Java language use කරලා code කරන යද්දී ඔයාලා තේරුම් ගන්න පුළුවන් මේ කියන්නේ මොනවද කියලා. හරි. මම මේක save කරගන්නවා Java කියන extension එක යටතේ. මෙන්න මේ නමින් hello world.java class එකේ name එක යටතේම මම මේක save කරනවා. ඒ කියන්නේ මෙතන class කියලා දීලා hello world කියලා දුන්නනේ මම. මෙන්න මේ නම තමයි මේක save කරන්න මම පාවිච්චි කරන්නේ. ඊට පස්සේ extension එක විදියට .java කියලා use කරනවා. හරි. මේ විදියට
මේක මම සේව් කරගත්තට පස්සේ එතන ඒ ඩොකියුමන්ට් එක බලා ගන්න පුළුවන්. දැන් මේක නැවත ඕපන් කරනවා නම් ඔයාලට notepad එක යූස් කරලා ඕපන් කරගන්න පුළුවන්. open with notepad දුන්නට පස්සේ ඒක බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දැන් නැවතත් යන්න ඕන අපි CMD එකට ගිහිල්ලා දැන් අපිට රන් කරලා බලන්න තියෙන්නේ මේ අපි ලියපු කෝඩ් එක. ඒකට මම කරනවා ඉස්සරවම Java C කියලා ගහලා ස්පේස් එකක් තියලා hello world.java කියලා ඉස්සරම ටයිප් කරගන්නවා. දැන් මේකේ Java C කියන්නේ Java compiler කියන එකට C කියන එකෙන් compiler කියන එක කියවෙන්නේ. හරි sorry. දැන් මට මේ ඩිරෙක්ටරි එකට යන්න අමතක වුණා. ඒක නිසා මම ඉස්සරම ඩිරෙක්ටරි එකට යන්න ඕනේ. මම දැන් පාවිච්චි කරන ඩෙස්ක්ටොප් එක නිසා cd ඩෙස්ක්ටොප් එන්ටර් කරලා පස්සේ ඩෙස්ක්ටොප් එකට යන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් අපිට Java C hello world.java කියන මේ විදිහට එන්ටර් කරගන්න. එතකොට මේ විදිහට ක්ලාස් ෆයිල් එකක් ජෙනරේට් කරගන්නවා අපි ලියපු කෝඩ් එකට අදාළව. ඊට පස්සේ මේක රන් කරගන්න පුළුවන් Java hello world කියන එක විතර ටයිප් කරලා .java extension එක නැතුව එන්ටර් කරලා පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් hello world කියලා අපි කෝඩ් කරගත්ත මෙසේජ් එක මේ විදිහට ටයිප් වෙනවා. හරි. එහෙනම් ওই විදිහට තමයි අපිට Java install වුණාද හරියටම කියලා චෙක් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා පාවිච්චි කරන ඕනම ID එකක් install කරගෙන ඔයාලගේ වැඩ coding part එක කරගෙන යන්න. Eclipse ඊට පස්සේ NetBeans IntelliJ මේ වගේ IDE use කරන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් හැමෝටම. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.